ඔන්න යාළුවනේ හෑන්ඩ්මේඩ් තුලින් ඔයාලට පුළුවන් වෙනවා මේ පාර වැලන්ටයින් ඩේ එකට ලස්සන පෙන්සිල් ඩ්‍රෝයින් එකක් දිනා ගන්න. ඉතින් ඔයාලගේ ලස්සන ෆොටෝ එකක් අපි පෙන්සිල් ඩ්‍රෝයින් එකකට ඇඳලා ඔයාලගේ ගෙදරට මේ වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ගිව් එක දිනා ගන්න ඔයාලට කරන්න තියෙන පුංචි දේවල් ටිකක්. ඉතින් ඒ ටික දැනගන්න මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න කියලා ආරාධනය කරනවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ වගේ ලස්සන Paracord bracelet එකක් හදාගන්නේ කියලා. ටිප් එකට වමනා කරනවා මෙන්න මේ වගේ පුංචි බකල් එකක්. මේවා වෙලත පිළි ගන්න තියෙනවා. ඔයාලට කැමති ප්‍රමාණයකින් මේ බකල් එක ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන Paracord. මේක මිලිමීටර් 4ක් ඝනකම තියෙන මීටර් 2ක වගේ දිගින් යුක්ත Paracord එකක්. ඒ වගේම රතු පාට කෝඩ් නූල්. ඉතින් අපි බලමු කොහොමද මේවා එකතු කරගෙන මේ පාර වැලන්ටයින් එකට ඔයාලගේ ආදරණීය අයට තෑගි කරන්න ලස්සන bracelet එකක් හදාගන්න කියලා. ඔයාලට මේ ලස්සන පෙන්සිල් ඩ්‍රෝයින් එක දිනා ගන්න මුලින්ම කරන්න තියෙන පළවෙනි දේ මං කියන්නම්. ඒ තමයි ඔයාලා අපේ channel එක තවම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට බටන් එක press කරලා subscribe කරන්න අපේ channel එක. ඒ වගේම bell icon එක click කරලා අපේ notification ගෙන්න ගන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ඔයාලා දෙවෙනියට කරන්න ඕන මේ pencil drawing එක දිනා ගන්න නම් මේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක යටින් ඔයාලා ලස්සන කමෙන්ට් එකක් දාන්න. ඔයාලට හිතෙන ඕනම දෙයක් ගැන මේ වීඩියෝ එක ගැන.
ඊට කරන්න තියෙන්නේ මේ ලස්සන පෙන්සිල් ඩ්‍රෝයින් එක දිනා ගන්න ඔයාලට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාලගේ Facebook Instagram Twitter වගේ ඔයාලගේ social network වල අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ link එක share කරන්න. අමතක කරන්න නැතුව ඒක අනිවාර්යෙන් share කරන්න. පුළුවන් තරම් ඔයාලා join වෙලා ඉන්න group වල මේ link එක අනිවාර්යෙන්ම share කරන්න අමතක කරන්න එපා. ඔයාලට මේ giveaway මේ පාර දෙන ඔයාලට මේ දෙන පළවෙනි handmade එකෙන් දෙන පළවෙනි giveaway එක දිනා ගන්න කරන්න තියෙන අන්තිම step එක තමයි මම මේ ඔයාලට කියන්න යන්නේ. ඔයාලට කරන්න තියෙන අපේ handmade Facebook page එකට like එකක් දාන්න. like කරලා නැත්නම් ඒ වගේම මගේ මේ page එකේ දාලා තියෙනවා මේ giveaway එක සම්බන්ධයෙන් post එකක්. ඒ post එකට අනිවාර්යෙන් ඔයාලා මේ giveaway එකට අඳ ගන්න කැමති. කියන්නේ ඔයාලගේ අඳිනව මම giveaway එකට ඔයාලට ඇඳලා දෙනවා නම් කැමති ෆොටෝ එකේ අනිවාර්යයෙන්ම මේ post එකට comment එකක් විදියට දාන්න. ඒ වගේම මේ post එක ඔයාලගේ Facebook account එකේ අනිවාර්යෙන් share කරන්න. ඉතින් මේ ස්ටෙප් 4 ඔයාලා අනිවාර්යයෙන්ම කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ giveaway එක දිනා ගන්න. මේ giveaway එකට ඔයාලගෙන් ලැබෙන ප්‍රතිචාර අනුව මම ජයග්‍රාහකයෝ ප්‍රමාණය වැඩි කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් පෙබරවාරි 14 වෙනිදාට අනිවාර්යයෙන්ම මම කියනවා කවුද මේ giveaway එක දිනලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලා පුළුවන් තරම් මගේ වීඩියෝ එක අනිත් අයට බලන්න ෂෙයා කරන්න. දන්න අයට කියන්න මේ පාර වැලන්ටයින් එකට ඔයාගේ ආදරවන්තයාට ඒ වගේම ආදරවන්තියට අනිවාර්යයෙන්ම දෙන්න පුළුවන් හොඳම තෑග්ග මේ තෑග්ග වෙන්න පුළුවන්. ඉතින් එයාව පුදුම කරන්න ඔයාලට පුළුවන් පොඩි try එකක් දීලා මේ giveaway එක දිනන්න. ඉතින් ඔයාලගේ අනිත් යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න.
ඔයාලට මේ ලස්සන පෙන්සිල් ඩ්‍රෝයින් එක දිනා ගන්න මුලින්ම කරන්න තියෙන පළවෙනි දේ මං කියන්නම්. ඒ තමයි ඔයාලා අපේ channel එක තවම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට බටන් එක press කරලා subscribe කරන්න අපේ channel එක. ඒ වගේම bell icon එක click කරලා අපේ notification ගෙන්න ගන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ඔයාලා දෙවෙනියට කරන්න ඕන මේ pencil drawing එක දිනා ගන්න නම් මේ වීඩියෝ එකට අනිවාර්යෙන්ම like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක යටින් ඔයාලා ලස්සන කමෙන්ට් එකක් දාන්න. ඔයාලට හිතෙන ඕනම දෙයක් ගැන මේ වීඩියෝ එක ගැන. ඉතින් යාළුවනේ ඔයාලා දෙවෙනියට කරන්න ඕන මේ pencil drawing එක දිනා ගන්න නම් මේ වීඩියෝ එකට අනිවාර්යෙන්ම like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක යටින් ඔයාලා ලස්සන කමෙන්ට් එකක් දාන්න. ඔයාලට හිතෙන ඕනම දෙයක් ගැන මේ වීඩියෝ එක ගැන.
තුන්වෙනිට කරන්න තියෙන්නේ මේ ලස්සන පෙන්සිල් ඩ්‍රෝයින් එක දිනා ගන්න. ඔයාලට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාලගේ Facebook, Instagram, Twitter වගේ ඔයාලගේ social network වල අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ link එක share කරන්න. අමතක කරන්න නැතුව ඒක අනිවාර්යෙන් share කරන්න. පුළුවන් තරම් ඔයාලා join line group වල මේ link එක අනිවාර්යෙන්ම share කරන්න අමතක කරන්න එපා. ඔයාලට මේ giveaway එක මේ පාර දෙන ඔයාලට මේ දෙන පළවෙනි handmade එකෙන් දෙන පළවෙනි giveaway එක දිනා ගන්න කරන්න තියෙන අන්තිම step එක තමයි මම මේ ඔයාලට කියන්න යන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ අපේ handmade Facebook page එකට like එකක් දාන්න. like කරලා නැත්නම් ඒ වගේම මගේ මේ page එකේ දාලා තියෙනවා මේ giveaway එක සම්බන්ධයෙන් post එකක්. ඒ post එකට අනිවාර්යෙන් ඔයාලා මේ giveaway එකට අඳ ගන්න කැමති. ඒ කියන්නේ ඔයාලගේ අඳිනම මම giveaway එකට ඔයාලට ඇඳලා දෙනවා නම් කැමති ෆොටෝ එකේ අනිවාර්යයෙන්ම මේ post එකට comment එකක් විදියට දාන්න. ඒ වගේම මේ post එක ඔයාලගේ Facebook account එකේ අනිවාර්යෙන් share කරන්න. ඉතින් මේ ස්ටෙප් 4 ඔයාලා අනිවාර්යයෙන්ම කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ giveaway එක දිනා ගන්න. මේ giveaway එකට ඔයාලගෙන් ලැබෙන ප්‍රතිචාර අනුව මම ජයග්‍රාහකයෝ ප්‍රමාණය වැඩි කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් පෙබරවාරි 14 වෙනිදාට අනිවාර්යයෙන්ම මම කියනවා කවුද මේ giveaway එක දිනලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලා පුළුවන් තරම් මගේ වීඩියෝ එක අනිත් අයට බලන්න share කරන්න. දන්න අයට කියන්න මේ පාර වැලන්ටයින් එකට ඔයාගේ ආදරවන්තයාට ඒ වගේම ආදරවන්තියට අනිවාර්යයෙන්ම දෙන්න පුළුවන් හොඳම තෑග්ග මේ තෑග්ග වෙන්න පුළුවන්. ඉතින් එයාව පුදුම කරන්න ඔයාලට පුළුවන් පොඩි try එකක් දීලා මේ giveaway එක දිනන්න. ඉතින් ඔයාලගේ අනිත් යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. එහෙනම් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් නැවතත් ඔයාලා හම්බෙන අදහසින් මම ඔයාලට ආයිබෝන් කියලා සමුදෙනවා.